අද මම ඔයාලට බලන්න ගෙනහැල්ලා තියෙන්නේ බෙඩ්රූම් 4ක් බාත්රූම් 3ක් සහිතව නිර්මාණය වුණ බොක්ස් හැඩති නිවසක නිවාස සැලසුමක්. ඉඩමේ පිහිටීම හා සේවාදායකයාගේ එහෙම නැත්නම් ක්ලයන්ට්ගේ අවශ්‍යතාවය අනුව තමයි මේ නිවාස සැලසුම නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලත් මේ වගේ ලක්ෂණ ගයක් හදාගන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් අපිට කතා කරන්න. ඔයාලගේ අවශ්‍යතාවය අනුව ඔයාලට ගැලපෙන හොඳම සැලසුම නිර්මාණය කරගන්න තියෙන එකම තැන තමයි RT Home Design කියන්නේ. පර්චස් 15ක තනිතලා ඉඩමක තමයි අපි මේ සැලසුම කළේ. සම්පූර්ණ වර්ගාඩි 2900කට ආසන්න ප්‍රමාණයක් මේ ගෙදරට ඇවිල්ලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ වගේ ගයක් හදනවා නම් මේ දවස්වල මිල ගණන් අනුව වර්ගාඩියකට අඩුම රුපියල් 8000ත් 14000ත් අතර මුදලක් වැය වෙනවා. ඒක තීරණය වෙන්නේ අපි භාවිතා කරන අමුද්‍රව්‍ය හා කන්ස්ට්‍රක්ෂන් දෙන ආකාරය අනුව.